ඉංග්‍රීසි භාෂාවේ වචන ලක්ෂ ගානක් තිබ්බට ඉංග්‍රීසි භාෂාව කතා කරන්න අවශ්‍ය වෙන්නේ වචන පොඩි ප්‍රමාණයක්. ඉතින් ඉංග්‍රීසි වල වැඩියෙන්ම භාවිතා වෙන වචන 50 මොනවද කියලා ඔයා දැනගෙන හිටියද? ඔයා ඒක දන්නේ නැත්නම් මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණොත් ඒ වචන 50 දැනගන්නවා විතරක් නෙමෙයි ඒ වචන 50ට අදාළ උදාහරණ 50කුත් ඔයාගේ ජීවිතයට එකතු කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකත් එක්ක වෙනද වගේ ඉවර වෙනකම් එකතු වෙන්න ඔයාට පුළුවන් ඉංග්‍රීසි වල වැඩියෙන්ම භාවිතා වෙන වචන 50 හරියටම දැනගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. word number 1 පළවෙනි වචන තමයි the. ඉතින් ගොඩක්ම භාවිතා වෙන වචනයක් තමයි the කියන්නේ. The room is hot. කාමරය රස්නේ. The room is hot. Number 2 of අපි පාවිච්චි කරන්නේ අයිතියක් ගැන කියන්න. I am proud of my son. මම මගේ පුතා ගැන මගේ පුතා කියන තමයි of my son කියන එක පාවිච්චි වෙන්නේ. I am proud of my son. මම මගේ පුතා ගැන ආඩම්බර වෙනවා. Number 3 and අපි පාවිච්චි කරන්නේ වාක්‍යයක් සම්බන්ධ කරන්න. ඔහුට ලියන්න සහ එහෙම නැත්නම් ලියන්නත් කියවන්නත් පුළුවන්. He can read and write. ඔහුට ලියන්න කියවන්න දෙකම පුළුවන්. He can read and write. Number 2 කියන්නේ preposition එකක්. Don't lie to me. මට බොරු කියන්න එපා. මට බොරු කියන්න එපා. Don't lie to me. මට බොරු කරන්න එපා. Don't lie to me. Number 5 in මෙතෙන්දි පාවිච්චි කරලා තියෙන්නේ ඇතුලේ කියලා කියන්න. They are in class. එයාලා පන්තිය ඇතුලේ ඉන්නේ. They are in class. Number 6 that මෙතන that පාවිච්චි කරන්නේ ඒක කියලා කියන්න. I want that bag. මට ඒ බෑග් එක ඕනේ. I want that bag. Number 7 is කියලා මෙතන කියන්නේ be verb එකක්. be verb එකක් විදිහට තමයි is පාවිච්චි කරලා තියෙන්නේ. This is my car. මේ මගේ කාර් එක. This is my car. Number 8 it කියන්නේ මෙතෙන්දි ඒක මේක කියන්න තමයි it පාවිච්චි කරලා තියෙන්නේ. මොකක් හරි දෙයක් කියලා කියන්න තමයි it පාවිච්චි කරලා තියෙන්නේ. May I put it here? මම ඒක මෙතන තිබ්බට කමක් නැද්ද? මේ පාවිච්චි කරලා ටිකක් ආචාරශීලී ඉල්ලීමක් තමයි කරන්නේ. May I put it here? මම ඒක මෙතන තියන්නද? Number 9 the area was quiet. ප්‍රදේශයම නිශ්ශබ්දව තමයි තිබ්බේ. The area was quiet. Number 10 for කියන්නේ සඳහා යම් අරමුණක් වෙනුවෙන් කියන මෙතෙන්දී පාවිච්චි කරලා තියෙන වචනේ. This room is for rent. මේ කාමරේ තියෙන්නේ කුලියට දීම සඳහා. එහෙම නැත්නම් මේ කාමරේ තියෙන්නේ කුලියට දෙන්න. This room is for rent. Number 11 on කියන එක මෙතෙන්දී පාවිච්චි වෙන්නේ යමක් උඩ තියනවා මතු පිට තියනවා කියලා කියන්න. What is on the desk? මොනවද ඩෙස්ක් එක උඩ තියෙන්නේ? What is on the desk? Number 12 be කියන එක මෙතෙන්දී පාවිච්චි කරන්නේ වෙනවා කියලා කියන්න. He must be innocent. ඔහු අහිංසකම කෙනෙක් වෙන්න ඕනේ. He must be innocent. Number 13 with I agree with you. agree කියලා කියන්නේ එකඟ වෙනවා කියන එක. ඔයත් සමග ඔයත් එක්ක එකඟ වෙනවා කියලා කියන්න තමයි which පාවිච්චි කරලා තියෙන්නේ. I agree with you. මම ඔයත් එක්ක එකඟ වෙනවා. Number 14 he came by bus. he කියන්නේ මෙතන ඔහු කියන්න පාවිච්චි කරන පදය. ඔහු කියන්නේ පිරිමි පුද්ගලයෙක්ට. ඔයා මේක දන්නවා. He came by bus. ඔහු ආවේ බස් එකෙන්. Number 15 do as he tells you. as කියන්නේ විදිහට ලෙසට කියන එක. ඔහු කියන විදිහට කරන්න. do as he tells you. Number 16
number 16 වලින් කියන වචනේ තමයි buy. buy කියන එක පාවිච්චි කරන්නේ මෙතෙන්දී car එකෙන් කියන්න. let's go buy car. අපි car එකෙන් යමු නැත්නම් අපි car එකේ යමු. let's go buy car. number 17 you කියන්නේ ඔබ ඔබලා කියන තේරුම් දෙකම. මෙතන තියෙන නම් ඔබ කියන එක. are you tired? ඔයාට මහන්සිද? are you tired? number 18 at කියන එක මෙතෙන්දී පාවිච්චි කරන්නේ ගෙදර කියන ස්ථානය පෙන්වන්න. is she at home? ඇය ගෙදරද ඉන්නේ? is she at home? number 19 කියන එක මෙතන be verb එකක් අහන්න තමයි පාවිච්චි කරන්නේ. be verb එකක් දාලා තියෙනවා ප්‍රශ්නයක් අහන්න. are you a student? ඔයා ශිෂ්‍යයෙක්ද? are you a student? number 20 this කියන්නේ මේක කියන තමයි මෙතන this කියන වචනේ පාවිච්චි කරලා තියෙන්නේ. this book is old. මේ පොත පරණයි. this book is old. number 21 not කියන පදය පාවිච්චි කරන්නේ නැහැ කියලා කියන්න. it's not my fault. ඒක මගේ වැරද්දක් නෙමෙයි. වැරද්දක් නෙමෙයි කියන්නයි not පාවිච්චි කරන්නේ. it's not my fault. number 22 have කියන වචනය මෙතෙන්දි පාවිච්චි වෙන්නේ තියනවා කියන්න. I have no friends. I have no කියන්නේ මට යාළුවෝ නැහැ කියන එක. මට යාළුවෝ කවුරුත්ම නැහැ. I have no friends. number 23 had කියන්නේ තිබ්බා කියන්න. අතීතයේදී අපිට දේවල් තිබ්බා. හැබැයි දැන් නැහැ. we had a little water. අපිට වතුර ටිකක් තිබ්බා. we had a little water. number 24 his කියන්නේ ඔහුගේ කියන්න පාවිච්චි කරන පදය. his eyes are blue. ඔහුගේ ඇස් නිල් පාටයි. ඔහුට තියෙන නිල් පාට ඇස් දෙකක්. his eyes are blue. number 25 from කියන්නේ කොහේ ඉඳන් කොහෙටද කියන තමයි මෙතෙන්දි පාවිච්චි වෙන්නේ. is it far from here? මෙහෙ ඉඳන් එහෙට ගොඩාක් දුරයිද? is it far from here? number 26 but කියන්නේ සම්බන්ධීකාරක පදයක්. නමුත් කියන්න තමයි but පාවිච්චි කරලා තියෙන්නේ. he tried hard but failed. හිතන්නකො විභාගයකට හෝ ගොඩාක් මහන්සි වෙලා වැඩ කළා. හැබැයි අසමත් වුණා. වැඩක් නෑ මහන්සි වෙලා වැඩ කළාට. he tried hard but failed. number 27 they can speak Tamil. ඔවුන්ට පුළුවන් දෙමළ කතා කරන්නට. they can speak Tamil. number 28 which car do you like? ඔයා මොන කාර් එකටද කැමති? එහෙම නැත්නම් මොන කාර් එකටද ඔයා කැමති? which car do you like? number 29 either Amal or I must go. අමල් හරි මම හරි අනිවාර්යෙන්ම යන්න ඕනේ. either Amal or I must go. number 30 I'm eating an apple. මම ඇපල් ගෙඩියක් දැන් කමින් ඉන්නේ. මං ඇපල් ගෙඩියක් කනවා. I'm eating an apple. number 31 were කියන්නේත් අතීත කාලය හඳුන්වන්න පාවිච්චි කරන පදයක්. all of us were silent. අපි ඔක්කොම හිටියේ සද්දයක්වත් දාන්නේ නැතුව. all of us were silent. number 32 I saw her home. මම දැක්කා ඇය ගෙදර ඉන්නවා. I saw her home. number 33 she කියන්නේ කාන්තාව හඳුන්වන්න පාවිච්චි කරන පොදු පදයක්. does she play piano? ඇය පියානෝ සෙල්ලම් කරනවද? එහෙම නැත්නම් ඇය පියානෝ ගහනවද? does she play piano? number 34 when can we eat? when කියන්නේ අපි මෙතෙන්දි පාවිච්චි කරන්නේ වෙලාවක් පෙන්වන්න. අපිට කන්න පුළුවන් කීයටද? when can we eat? number 35 there කියන්නේ එහෙ කියන එක. we go there often. අපි නිතරම එහෙ යනවා. we go there often. number 36 they have been busy. එයාලා කාර්ය බහුලයි. they have been busy. number 37 there කියන්නේ එයා ළඟ කියන එක.
they will keep their promise. එයාලගේ පොරොන්දුව ආරක්ෂා කරයි. keep කියන්නේ රකින්නවා ආරක්ෂා කරනවා කියන එක. ඒගොල්ලෝ දෙන්නට දෙන්න පොරොන්දු වෙලා තියෙනවා. ඒක ඒගොල්ලෝ ආරක්ෂා කරයි. they will keep their promise. Number 38. 1. I must buy one. මට එකක් ගන්නම සිද්ධ වෙනවා. I must buy one. Number 39. Has. She has blue eyes. ඇයට නිල් පාට ඇස් දෙකක් තියෙනවා. She has blue eyes. Number 40. Will it rain today? will පාවිච්චි කරන්නේ අනාගතය ගැන අපිට ඉඟියක් ලබා දෙන්න. අද වහීද? will it rain today? අද වහීද? Number 41. can කියන එක පාවිච්චි කරන්නේ යමක් පුළුවන් කියලා කියන්න. You can study here. ඔයාට මෙතන පාඩම් කරන්න පුළුවන්. You can study here. Number 42. All. We were all tired. අපි ඔක්කොම හිටියේ ගොඩාක් මහන්සියෙන්. We were all tired. Number 43. Do. I'll do my best. මම මගේ උපරිමය කරන්නම්. I'll do my best. Number 44. If කියන්නේ අවිනිශ්චිතතාවයක් හඟවන්න දාන පදයක්. මෙහෙම වෙයිද මෙහෙමුණොත් මෙහෙම කරනවා. You can go if you want to. ඔයාට යන්න ඕනේ නම් ඔයාට යන්න පුළුවන්. You can go if you want to. Number 45. More කියන්නේ තවත් කියන එක. This soup needs more salt. මම සුප් එකක් හදනවා ඒකට ලුණු ටිකක් තව මදි. This soup needs more salt. මේ සුප් එකට තව ටිකක් ලුණු අවශ්‍ය කරනවා. Number 46. When will they arrive? කීයටද එයාලා එන්නේ? When will they arrive? Number 47. Who left the door open? කවුද දොර ඇරලා තියලා ගියේ? Who left the door open? Number 48. What කියන පදය පාවිච්චි කරන්නේ මොකක්ද කුමක්ද කියන්න. I know what to do. මම දන්නවා මොකක්ද කරන්න ඕනේ කියලා. I know what to do. Number 49. So කියන එක මෙතෙන්දී පාවිච්චි වෙන්නේ එහෙම හිතනවා. ඒ විදියට හිතනවා කියලා කියන්න. මිනිස්සු කීප දෙනෙක් එහෙම හිතනවා. Few people think so. මිනිස්සු කීප දෙනෙක් ඒ විදියට හිතනවා. Number 50. About. Don't worry about it. ඒක ගැන දුක් වෙන්න එපා. Don't worry about it. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අයිඩියා එක පහලින් කොමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.